මම කැමරා කැප්ටන් එකක් දාගත්ත තවුල වගේ. නෑ මතක දෙන්න. හරිද? ආයිබෝන් කියලා ප්‍රාර්ථනා කරන ස්ටුඩියෝ යාත්‍රාවක එකතු වෙලා ඉන්න හැමෝටම අද ආවේ අලුත් දෙයක් ගැන කතා කරන්න. සාමාන්‍යයෙන් ඔයා දැනටමත් YouTube channel එකක් පටන්ගෙන කරගෙන යන කෙනෙක් නම් එහෙම නැත්නම් ඉස්සරහට YouTube channel එකක් create කරන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඔයාට ඇති වෙන ප්‍රධානම ගැටලුව තමයි කොහොමද හරියට audio එකක් capture කරගන්නේ කියන එක. මම ඔයාලට මතක ඇති මම ඊට කලින් වීඩියෝ එකකින් කරා කොහොමද shotgun mic එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් vlog mic එකක් පාවිච්චි කරලා smartphone එකකින් හරියට audio එකක් capture කරගන්නේ කියන එක. ඊට අමතරව අපි තව ටිකක් ඉස්සරහට යනකොට අපි ඉන්ටර්විව් ටයිප් එකේ වීඩියෝස් කරනවා නම් අපිට ඕන කරනවා මේ පුද්ගලයන් දෙදෙනාගේම ඔඩියෝ එක එක විදිහට කැප්චර් කරගන්න. අන්න එතෙන්දී ඔයගොල්ලන්ට ওই ෂොට්ගන් මයික් එක එච්චර සූටබල් වෙන්නේ නැහැ මේ වැඩේ කරගන්න. ඉතින් මටත් ඔන්න ඔය ගැටලුව ওই විදිහටම ආවා. මම ලංකාවේ වෙළඳ පොලේ හොයලා බලනකොට මට තේරුණා මේකට මගේ මිලට සරිලන මෙන්න මේ මයික් එක තමයි මට හරියන්නේ කියලා. මම මයික් එකක් තෝරගත්තා. මේ තියෙන්නේ මයික් එක Boya DY M1 DM කියන. මේක ඩුවල් මයික් එකක්. මේක ඉන්ටර්විව් සඳහාම ආපු ඩුවල් මයික් එකක්. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේක Boya සිංගල් මයික් එක වගේම එකම channel එකකින් තමයි මේකේ ඔඩියෝ එක කැප්චර් කරන්නේ. එතකොට අපිට මේකේ දෙන්නෙක්ගේ ඔඩියෝ එකක් වුණාට වෙනම channel දෙකකින් ගන්න බෑ. තනි channel එකක් විදිහට තමයි ඉන්නේ. නමුත් අතේ තියෙන මුදලට අරගෙන අපිට වීඩියෝස් කරන්න පුළුවන් හොඳ මයික් එකක්. බලමු මේක අන්බොක්ස් කරලා මේක මොන වගේද කියලා වීඩියෝ එකේ අන්තිම වෙනකන් රැඳිලා ඉන්න. මේකේ ඉන්ඩෝ වගේම අවුට්ඩෝර් ඔඩියෝ ක්වොලිටි එකත් මේ වීඩියෝ එකේ චෙක් කරලා පෙන්නනවා. බලමු අන්බොක්සින් එක මොන වගේද කියලා. මෙතන තියෙනවා Boya BY M1 DM කියන මයික් එක. මේක තමයි මේ විදිහට තමයි අපිට හම්බෙන්නේ. මෙන්න මේකේ යට ගහලා තියෙනවා මේක ස්මාර්ට්ෆෝන් වලට ටැබ් වලට ඒ වගේම DSLR කැම් එකට ඔයාගේ කැම්කෝඩර් එකට යූස් කරන්න පුළුවන් කියලා. මේක වැදගත්ම දේ තමයි මෙතන මේ Boya කම්පැනි එකෙන් බාර්කෝඩ් එක. මෙන්න මේක හූල් මේක සීල් දෙන්නේ. මේක හූල් ඉවර වෙලා අපිට බලා ගන්න පුළුවන් මේක ඔරිජිනල් ප්‍රොඩක්ට් එකක් කියන්නේ. ඒ වගේම මේකේ ස්පෙસિෆිකේෂන්ස් ටිකක් පිටපස්සේ සඳහන් වෙනවා. අපි පෙට්ටිය අන්බොක්ස් කරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. හරි මෙන්න මේ දේවල් ටික තමයි අපිට හම්බුනේ. මේක මුලින්ම ගත්තම මේක යූසර් මේ තියෙන වොරන්ටි කාඩ් එක. අපිට මේක 3 month වොරන්ටි එක හම්බෙලා තියෙනවා ගත්ත තැනින්. ඊට අමතරව මේක සිලිකා ජෙල් එතමනේ වලක්වා ගැනීම සඳහා. ඊට අමතරව මේ තියෙන්නේ යූසර් මැනුවල් එක. මේකෙන් අපිට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේ මයික් එක යූස් කරන්න කියලා. ඒ වගේම මේකේ ට්‍රබල් ෂූටින් එකක් තියෙනවා. මේක මොන වගේ ප්‍රශ්නයක් ආවොත් ඒක කොහොමද අපි විසඳ ගන්න ඕනේ කියන එක. ඒ නිසා මේ මැනුවල් එක ගොඩක් වැදගත් වෙනවා. ඊළඟට ගත්තම අපිට හම්බෙනවා ඩිරෙක්ට් ඇම්ප් එකට සෙට් කරන්න පුළුවන් මේ වගේ කේබල් එකක්. ඊළඟට කොලර් ක්ලිප් දෙකක්. මේ වගේ ලොකු පවුච් එකක් ඇතුලේ තමයි මයික් එක එන්නේ. මේක තමයි අවසානයේදී අපේ අතට පත් වෙන මයික් එක. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති පැහැදිලිව මේකේ මේ මයික් දෙකක් තියෙනවා. ඒ වගේම එක කනෙක්ෂන් එකක් කරහා එක ජැක් එකකින් තමයි අපේ ස්මාර්ට්ෆෝන් එකට සම්බන්ධ වෙන්නේ. හරි දැන් බලමු මේකේ ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා. හොඳයි ඔයගොල්ලන්ට දැන් මම මේ කතා කරනවා ඇහෙනවා. මම දැන් කතා කරන්නේ Samsung A20 මගේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්බිල්ට් මයික්. දැන් බලමු Boya dual mic එක කපල් කරලා මොන වගේද ඔඩියෝ එක. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මම කලින් කතා කරාට වැඩිය ඔඩියෝ එක පැහැදිලිව ඔයගොල්ලන්ට ඇහෙනවා ඇති. මගේ මේ කොළ මයික් එක මෙන්න මේ විදිහට මෙතනට ක්ලිප් කරලා තියෙන්නේ. එතකොට මේ මයික් එකෙන් මගේ ඔඩියෝ එක කැප්චර් කරගෙන කලින් මගේ ස්මාර්ට්ෆෝන් එකේ ඉන්බිල්ට් මයික් එකෙන් ලබා ගත්තට වැඩිය වැඩි ක්වොලිටියක් ඔයගොල්ලන්ට දැන් ඇහෙනවා ඇති. ඒතකොට ඔයගොල්ලන්ට කම්පෙයාර් කරගන්න පුළුවන් කොච්චර පැහැදිලි ඔඩියෝ වෙනසක් මේ මයික් එකෙන් ලැබෙනවද කියන එක. හරි දැන් අපි ඉන්ඩෝ මේ විදිහට ඔඩියෝ ටෙස්ට් එක කරාට අපි අවුට්ඩෝර් ගිහිල්ලා බලමු කොහොමද මේකේ වටේ තියෙන නොයිසස් එක මේකේ අපිට ඕන කරන ඔඩියෝ එක කැප්චර් කරගන්න කියන එක. ඒ වගේම අපි මේක ඉන්ටර්විව් ටයිප් එකක් නිසා අපි බලමු දෙන්නෙක් එක්ක එකතු වෙලා කතා කරනකොට කොහොමද මේ මයික් එක අවුට්ඩෝර් ෂූට් එකකදී අපිට අපේ වැඩේ කරගන්න පුළුවන්ද හොඳට සූටබල්ද ඒ වගේ දේවල් ටිකක් අපි එළියට ගිහිල්ලා බලමු. ඔන්න දැන් කිව්වා වගේම අපි වීඩියෝ එකේ අපේ මයික් එකේ ඔඩියෝ එක චෙක් කරගන්න අපි ටවුන් එකට ඇවිල්ලා ඉන්නේ.
දැන් මේ පාරේ යන ගමන් ඉන්නේ වාහනේ ෂටර් සේරම පහත් කරලා තියෙන්නේ. ඔයගලන්ට ඇහෙන නැති දැන් මේ ඔඩියෝ එක කැප්චර් වෙන්නේ මගේ ඉන්බිල්ට් මයික් එකෙන් ස්මාර්ට්ෆෝන් එකේ. අපි බලමු මේ යමින් ගමන් බොහොම ආරෙන් කෙනෙක් හොයාගත්ත ඉන්ටර්වයුව කරන්න. අපි බලමු මයික් එක සෙට් කරලා ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියලා මේ ඔඩියෝ පැහැදිලි වෙනසක් ඔයගලන්ට මේ අවුට්ඩෝර් ෂූට් එකකදී ගන්න පුළුවන්ද කියලා. හරි ඔන්න දැන් අපි කලින් කිව්වා වගේ මයික් එක සෙට් කරගෙන තියෙන්නේ අපි දෙන්නම කොලර්ස් දෙකට. පොඩි වෙලාවක් ගියා මයික් එක හයි කරගන්න පොඩ්ඩක් අමාරු නා. දැන් මම හිතන්නේ ඔයගලන්ට තේරෙනවා ඇති අපි කලින් කතා කරාට වැඩි ක්වොලිටියක් ඔයගලන්ට ඇහෙනවා ඇති මේ ඔඩියෝ මොකුත් එඩිට් කරලා නැහැ මේ සම්පූර්ණයෙන්ම අපි ඩිරෙක්ට් ගන්න ඔඩියෝ එක තමයි මෙතන කැප්චර් වෙලා තියෙන්නේ. ඒක අපි බලමු දැන් අපි මේක ඉන්ටර්විව් ටයිප් එකේ මයික් එකක් චෙක් කරන නිසා අපි අහලා බලමු. මොකද හිතන්නේ මේ මයික් එකයි අපි කලින් අපි පාවිච්චි කරපු මයික් එකයි දෙක ගත්තායින් පස්සේ මේ දෙකේ මොකද්ද සාමාන්‍ය ඔයාලට මොකක්ද වෙනසක් තේරුණාද? කලින් මයික් එකයි මේ මයික් එක අතර එහෙම මේ තාම කම්පෙයාර් කරලා බැලුවේ නැති හින්දා දන්නේ නැහැ. ඒ ගැන තාම මේ පරීක්ෂණ කම්පෙයාර් කරන ගම මේ අර මයික් එකට වඩා මේ මයික් එක මේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න වෙලා ගියා. ඔව් පොඩ්ඩක් අමාරු කනෙක්ට් කරගන්න නේ. වයර් එක දිග ප්‍රශ්න යන ගමන් මේ වයර් එක දිග ප්‍රශ්නෙත් එක්ක ඒක තමයි ඉතින් තියෙන්නේ. ඔව් බලමු නේද ගිහිල්ලා මේක දැන් ඔයාලන්ට පුළුවන් අපේ කලින් වීඩියෝ එකත් එක්ක බලලා ඉවරලා මේ ඔඩියෝ දෙක කම්පෙයාර් කරලා බලන්න කොහොමද මොකද්ද අපි ඕගොල්ලන්ට සූටබල්ම මයික් එක කියන එක මේ ඔයගොල්ලෝ මිලදී ගන්නවා නම් මේ Boya BY-MM1 කියන මයික් එකද එහෙම නැත්නම් මෙන්න මේ කොලා මයික් එකද ඩුවල් කොලා මයික් එකද කියන එක ඔයගොල්ලන්ට තීරණය කරන්න පුළුවන්. හරි එහෙනම් මම හිතනවා අපේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේකේ අපේ මූලික කරුණුනේ ඔයගොල්ලන්ට කොහොමද ඩුවල් මයික් එක ඔඩියෝ ක්වොලිටි එක මොන වගේද කියන එක ගැන එක්ස්පීරියන්ස් එකක් අරන් දෙන්න. ඒ වගේම ඔය කට්ටියට පුළුවන් අපේ කලින් වීඩියෝ එක බලලා අපේ ෂොට්ගන් මයික් එක එහෙම නැත්නම් බ්ලොග් මයික් එක මයික් එකත් මෙන්න මේ කොලා මයික් එකත් අතර තියෙන ඔඩියෝ ක්වොලිටි එක කම්පෙයාර් කරලා බලලා ඔයගොල්ලන්ට ඕන කරන්නේ මොන වගේ මයික් එකක්ද ඔයගොල්ලන්ට සූටබල් වෙන්නේ මොන වගේ මයික් එකක්ද කියන එක ඔයගොල්ලන්ට තීරණය ගන්න පුළුවන්. ඒ වගේම කියනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න ස්ටුඩියෝ යාත්‍රාවක එකතු වෙලා හිටපු ඔයගොල්ලෝ හැමෝම අපෙන් ඉස්සරහට මොන වගේ වීඩියෝස්ද එන්න ඕනේ මොන වගේ දේවල් අපි තව කරන්න ඕනේ කියන එක පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපි ගිහින් එන්නම්. මේ වගේම වීඩියෝ එකකින් ආයි හම්බෙමු.